Hello friends. ඉතින් ඔන්න ඉතින් අද ප්ලේ කරන්න යන්නේ No Rest කියන හොරර් ගේම් එක. ඉතින් අපි ගේම් එකට යමුකෝ. වැඩි විස්තර කතා නොකර ගේම් එක පිළිබඳව කතා කරපු ගේම් එක ඇතුළට ගිහිල්ලා. හරි ඉතින් play demo new game. හරි ඉතින් මේක ඉතින් පොඩි කතාවක් තියෙනවා. ඉතින් මේකේ මට තේරෙන්නේ නෑ. බලමු මොකද්ද මේ කොලයක් පෙන්නන්නේ. මොකද්ද ලං කරලා බලමු. මේක 2012 සිද්ධියක්. බලපංකෝ මේ ග්‍රැෆික් ටික ගයිස්, සුපිරි. PC game එකක් විදියටම තියෙන ඉතින් මොබයිල් හොරර් ගේම් එකක්. එකක් නෙමෙයි ගොඩක් තියෙනවා ගයිස් ඒ විදියට. ඔන්න ඉතින් අපි කාර් එකක ගැම්මට යනවා. මොකද්ද මේ වෙන්නේ? නතර කරන්න හදන්නේ? ඔව් නතර කරා මේක. ඉතින් හෙම්බිරිස්සාව ගතියකුත් තියෙන. ඉතින් මට වැඩි ගණන් ගන්න බෑ, වචනත් පැටලෙනවා. මේ යතුර ගත්තා, දොර ඇරියා, බැස්සා. එකේ තෙල් ඉවරයි. කාර් එකේ තෙල් නෑ, අලි වැඩි. තෙල් හොයන්නේ කොහෙන්ද? තෙල් ටිකක් හොයාගන්න බං. මේ ෂෙඩ් එකක් ගාව දැන් නතර කරේ තනික. ඉතින් මේ පාළු නගරේ අභිරහසක් විසඳන්න තමයි යන්නේ. විසඳනවා කියන්නේ ගයිස් ඉතින් තෙල් can එක ගත්තා, තෙල් දාගත්තා, අපි ගියා. ඔච්චරයි ඉතින්. විසඳන්න දෙයක්වත් නෑ. විසඳනවා කියන්නේ ඉතින් ආතල් එකට කිව්ව ඉතින් ඔය වචනේ. ආ ලොක්ලු ඒක අරින්න බෑලු. ආ ඒකත් බෑලු. ඒක ගන්න බෑලු. මොකද්ද ඇත්තේ මට තේරෙන්නේ නෑ. ආ ඒකත් ඒ ටිකම තමයි ඉතින් ගන්න බෑලු. හරි මට මේ සෙන්සිටිව් පොඩ්ඩක් හුරු නෑ ගයිස්. මොනවා වෙයිද දන්නේ නෑ. ගෙයක් ඇතුළට ගිහින් බලමු අපි පොඩ්ඩක්. ඒ අරගමු. දොරට තට්ටු කරා බං, ඒවා දොර ඔන්න ඇරුණා. පුටුවකුත් පෙරලලා දාලා බං බිම. බලපංකෝ. ඔන්න ඊටිපන්දමක් අරන් බලමු. ආ ගන්න පුළුවන්. ආ යූස් කරලා බලමු මොකද්ද වෙන්නේ කියලා. ඔඩ පත්තු කරගත්ත බං මේකයි ඒක. කමක් නෑ අපිට දැන් මේක අදාළ වෙන්නේ නෑ. මොකද්ද මේ ෆොටෝ එක? ඒක මට අදාළම නෑ. මේක අරගමු. නැවිය. ඔඩ දැක්කම නැවුනම් පස්සේ ඉතින් අපිට අතක් පෙන්නුවා. ඉතින් මේ අරින විදිය ආයෙත් සුපිරිම ග්‍රැෆික් තියෙන මේ ගේම් එකේ. හරි. මොකද්ද මේ ෆොටෝ එක බලමු. ආයෙ ගන්න පුළුවන් ද ඒක? අඩෝ දැක්කද බං? අඩෝ හොලවනවා බං ඒක. හොලවන්නත් පුළුවන් ගැටලුවක් නෑ. ආ ඉතින් මාරයි මේ ගේම් එක. සුපිරිම ග්‍රැෆික් කියනවා. ඒ විදිය නම් බය හිතෙනවා. අඩෝ උඩට යන්න බෑ. මොනා කරලාද බං මේක? හොල්මනගේ වැඩ තමයි ගයිස් මේවා. අඩෝ බලපන්. අපිවත් පෙන්නනවා. ග්‍රැනි එක එහෙම පෙන්නන්නේ නෑනේ අපිව. මොකද්ද මේ පත්තරේ විස්තරේ? ආ විස්තරයක් නැත්තම් පත්තරේ තියෙන්නේ. විස්තරයක් නෑ පත්තරේ විතරයි. විස්තරේ අපිට පත්තරේ බලලා තමයි විස්තරේ දැනගන්න වෙන්නේ. ටේප් එක ගමු. ඉතින් වටපිටාවේ සද්ද ඇහෙනවා ඇති වැඩි ගණන් ගන්න වැඩි ගණන් ගන්න එපා. මූ ඌරත් එක්ක දැන් මොනවද වෙලා තියෙන්නේ කෑ ගහලම වීඩියෝ එකට. ඉතින් බල්ලෙකුත් බුරනවා. ඔයාලට ඒක ඇහෙනවා ඇති. අද ඉතින් මං හෙඩ්සෙට් එක දාන් වැඩේ කරන නිසා ඉතින් මොනවා වෙයිද දන්නේ නෑ. අඩෝ ෆ්‍රිජ් එක මොනා කරලාද බං තියෙන්නේ? අඩෝ මස් පෙත්ත. හරක් මස්ද කොහෙද ගයිස් ඒක? මිටිපන්දම ගත්තා නෙවෙයි බෝතලයක්. හරි මොකද කරන්නේ what to do? මොකද්ද ඒවා ගන්නත් බෑ, උස්සන්නත් බෑ, අල්ලන්නත් බෑ.. ඉතින් යමන්. මොකද්ද බං අඩෝ හොල්මන බං, පොළවත් එක්ක දෙදරනවා. කෙනෙක් පාර ස්මාර වුනේ. ඔළුව දාම හෙල්ලෝ, ඔයා ඉන්නවද? අයා නැල්ලු. යා ගේ වටේ රවුමක් ගිහින් එයි. එතකන් අපි නිමකක් හොයාගමු. ඉතින් වීඩියෝ එක ආවට විතර ඉතින් හොඳයි වගේ පෙන්නේ නැති වැඩි ගණන් ගන්න එපා. ආ මේ තියෙන්නේ නිමග. ගනින් කොයි නිමග? මග ඉනි. අන්න ගත්තා. සවුන්ඩ් එකත් බලපන් ගන්නකොට. ආ කල් ගන්න නෑ ඉතින් ගැම්මට. මට නම් මාර බයක් තියෙන ගයිස්. ඉතින් මේකේ මේ වෙලාවට හොල්මන කඩා පහත් වුණොත් එහෙම මොනවා වෙයිද දන්නේ නෑ. ඒක තමයි ගයිස් ලොකුම බය. හෙල්ලෝ ආ ඉන්නවද නෑනේ. අපි ගියපු ගෙදරටම තමයි යන්න වෙන්නේ. ක්ෂණික වරස් මාරු වෙමු. හෙලෝ ඔයා ඉන්නවද what to do? ආ කවුරුත් නැල්ලු. ඉතින් නිමග තියාගෝ මෙන්න මෙතනින් මේ ආකාරයට. නැගපන් නැගපන් දැන් නගින්න තමයි තියෙන්නේ. හොල්මන වෙල පිටිපස්සෙන් කෙලියොත් එහෙම ඉතින් සකපුන් තමයි. නැග නැග ටක් ගාලා නැගපන්. අඩෝ මොකද්ද වුනේ? මං හිතුවා හොල්මනම තමයි කියලා. හොල්මනට එන්න බෑ ගයිස් උඩට. මං එහෙම හිතනවා. ආච්චි ටික චෙක් කරගමු ක්ෂණික පටස් ගමු. අඩෝ ආ එතන හුලං. මෙතන යතුරක් තියෙන්න ඕනි ගයිස්. යතුරක් නැත්තම් වැඩක් නෑ. තියෙන්න ඕනි මගේ අඳුරු මායාවන් මැජික් වලට හරි යන්න ආවේ තිබ්බේ. මගේ අඳුරු මායාවන් හරි ගියා. මගේ මැජික් බලය තමයි ඉතින් ඕවා. හරි මුදර. ආ ඒක ලොක් කරලා. ඇතුලේ මොනවද දන්නේ නෑ තියෙන්නේ. දැන් මුං සැරේ බහිමු. පිටිපස්සේ ඉඳීද අරු හිටියොත් එම් කෙළිය තමයි පුතේ. දැන් ආ ඉතින් දුවන්න තියෙන්නේ පණ කන්නද පණ බොන්නද කියලා. එව්වනම් ඕනේ නෑ. ඉතින් පණ කඩාගෙන දුවන්න තියෙන්නේ. මොකද දැක්කොත් එහෙම ඉවරයි. ගෙදරලු. ඔව් ගෙදර කියනකොට ගෙදර කියවනේ වැඩි ගණන් ගන්න එපා. ගෙදර ඉදරහ මාරයි කියන්න තමයි තියෙන්නේ. දැක්කොත් ආ මේක ගන්න බෑලු. හරි හරි. මේ තියෙන can එකක් ගමුද මේක? ගමු යකෝ can එක ක්ෂණික පටස් ගනින්. ආ ගන්න බෑ. අඩෝ ඒක ගන්න බෑලු. මොන පිස්සුවක්ද බං ඒක. ආ මේක ගන්න පුළුවන් නේ. හරි ගත්ත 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 ගත්තා. ආයි වෙන මොකුත් ගන්න බෑනේ. මොකද්ද මේ තව can එකක් තියෙනවා මට පේනවා පල්ලෙහා. ගමු. ඒක ඕනේ නෑනේ. ඒක ඕනේ නෑ වගේ මට හිතෙන විදිහට. යමන්කෝ ක්ෂණික පටස් ගියා ගියා. කාර් එකට දාගන්න තියෙන දැන් තෙල් දාගනින්. අඩෝ ඒක මාරේ බං. බලපන්කෝ. සවුන්ඩ් එහෙම ඇත්ත වගේමයි. එහෙනම් ඉතින් මේ වගේ තවත් හොරර් ගේම් ප්ලේ වීඩියෝ එකකින් හම්බ වෙමු. ඉතින් මං ගිහින් එන්නම්. ඔයාලට ඉතින් කියන්නේ බායි තමයි. ඉතින් මරු යකෝ හුලඟ බලපන්කෝ. ඔහොම ඉතින් හොල්මන ආවොත් තමයි ඉතින් කෙලවෙන්නේ. නැගපන් කාර් එකට. ඔන්න එහෙනම් අපි ගියා. යන්න තමයි ඔය හදන්නේ. යන්නෝ. හරි යම යම. හරි ඉතින් කෙලින් පාර නෙවෙයි යන්නේ මේක. නෑ යකෝ ඇදේ පාරේ. ආවේ කෙලින් පාරේ. කමක් නෑ මේ ඇදේ පාරේ වුණත් යනවනේ මේක යන්න ඕනේ පාරේ. ඉතින් මේ වගේ තවත් හොරර් ගේම් ප්ලේ වීඩියෝ එකකින් හමු වෙමු. බායි. ඉතින් ඔයාලට ඉතින් මේ වගේ තවත් ගේම් ප්ලේ වීඩියෝ එකකින් හමු වෙමු තමයි ඉතින් කියන්න වෙන්නේ ඉතින්. බායි බායි බායි.